සුබ දවසක් හැමෝටම. මම අද ආවේ ඔයගලන්ට නිවුස් එකක් අරගෙන පොඩි දැනුවත් කිරීමකට. ඇත්තටම මම අලුතෙන් නිර්මාණය කරා Win Life LK කියලා Facebook page එකක්. දවස් කිහිපයයි page එකට මම ෂෙයා මාකට් ඉන්වෙස්ටර් කෙනෙක් සහ ක්‍රිප්ටෝ මාකට් ඉන්වෙස්ටර් කෙනෙක්. මේක ඉන්වෙස්ට්මන්ට් ඇඩ්වයිස් එකක් නෙමෙයි. ඇඩ්වයිස් විදිහට දෙන එකක් නෙමෙයි. ඔයගලන්ට නොලෙජ් එකට මම ඉගෙනගත්තු දේ ෂෙයා කරන්න තමයි මේක හැදුවේ. ඇත්තටම මේ මම මේක උඩින්ම දාලා තියෙන්නේ ලාංකිකයන්ගේ ජීවිත දිනවීමේ අරමුණෙන් නිර්මාණය විය කියලා. හේතුව මේකයි. මොකද මම ගොඩක් දැකපු දෙයක් තමයි මම යුනිවර්සිටි ඉන්න කාලෙත් මගේ යාළුවන්ට පවා ලොකු ෆයිනෑන්ස් නොලෙජ් එකක් තිබ්බේ නෑ. ඒ කියන්නේ ෆයිනෑන්ස් නොලෙජ් එක කියන්නේ පොතපතට නෙමෙයි. එදිනෙදා ජීවිතේ අපි මේ අපි හම්බ කරන සල්ලි ටික හරියට මැනේජ් කරලා අපේ ලයිෆ් එක ඉක්මනට, මං දන්නවා මේ වගේ වීඩියෝ එකක් බලන්නේ සල්ලි තියෙන, කියන්නේ ගොඩාක් පොහොසත් අයම නෙමෙයි. මං ඇත්තටම ගොඩාක්ම ටාගට් කරන්නෙත් යම්කිසි ගේමක් ගහන්න දඟලන පිරිස. ඉතින් මට ඕනුනේ මමත් ඉගෙනගත්තු දේ ඔයගොල්ලොත් එක්ක ෂෙයා කරගන්න. ඒ නිසා තමයි මේ පේජ් එක හැදුවේ. ඇත්තටම මට සතුටුයි. පේජ් එක හදලා දවස් 3-4ක් වගේ වෙන්නේ. ඉතින් ඒ දවස් 3-4ට දැනට ෆලෝවර්ස්ලා 202ක් මේ වෙනකොට ඉන්නවා. පේජ් එකට හොඳ කට්ටියගේ කමෙන්ට්ස් අරවා මේවා තියෙනවා. ඉතින් මේ පේජ් එකේ මම ඔයගොල්ලන්ට දැන් උඩින්ම පේනවා බිට්කොයින් ගැන. අපි අනාගතය ගැන දේවල්, අනාගත ඉන්වෙස්ට්මන්ට් හරි අනාගතේ මූල්‍යමය දේවල් වලට බලපාන දේවල් ගැන ඉගෙන ගන්න ඕනේ. ඒ නිසා ඒ අරමුණින් තමයි මම බිට්කොයින් ගැන සම්පූර්ණ වීඩියෝ එකක් මේ සම්පූර්ණ පෝස්ට් එකක් දාලා තියෙනවා. ඊට අමතරව අපි ඉන්වෙස්ට්මන්ට් ගැන කතා කරද්දී අපිට කතා නොකරන් බැරි පුද්ගලයෙක් තමයි වොරන් බෆට් මහත්තයා. ඉතින් මිස්ටර් වොරන් බෆට් අපේ ඉන්වෙස්ට්මන්ට් ලොවේ කිං. එතුමාගේ කතාවක් ඇසුරෙන් මං ෂෙයා මාකට් එක ගැන සම්පූර්ණ විස්තරයක් දාලා තියෙනවා. ඔය වගේ ගොඩාක් වැලියුබල්. ඒ වගේම අපේ ලංකාවේ රාජ්‍ය ව්‍යාපාරයක් වුණ ශ්‍රී ලංකන් එයාලයින්ස් එකේ ලාභ පාඩුව ගැන. ඉතින් ඒ වගේ ගොඩාක් වැලියුබල් කන්ටෙන්ට් තමයි මං මේකේ දාන්නේ. ඒ වගේම මම කියවලා හොඳයි කියලා හිතෙන අපේ මනස යම්කිසි ලෙවල් එකකට අප් කරගන්න පුළුවන් පොත්පත් ගැන මේවා තමයි මම ඇත්තටම මේක ෂෙයා කරන්නේ. ඉතින් මම ඔයගලන්ටත් ආරාධනා කර සිටිනවා එකතු වෙන්න මේ Facebook page එක ෆලෝ කරලා. ඊට අමතරව අපේ දැන් මේ වීඩියෝ එක මං දාන අපේ Win Life LK YouTube channel එකත් subscribe කරලා bell icon එක ක්ලික් කරලා තියාගන්න. මම පොරොන්දු වෙනවා ඉස්සරහට ෂෙයා මාකට් එක ගැන සහ ක්‍රිප්ටෝ මාකට් එක ගැන සහ අපේට ව්‍යාපාර කරන්න බැරි වුණත් යම්කිසි ඉන්වෙස්ට්මන්ට් මගින් අපේ ඉන්වෙස්ට්මන්ට් කියලා මේ කාට හරි සල්ලි දාලා සල්ලි ඩබල් ට්‍රිපල් කරලා දෙන දේවල් නෙමෙයි. ඕගොල්ලන්ගේ දැනුම පාවිච්චි කරලා දැන් ෂෙයා මාකට් එක ගත්තොත් ශ්‍රී ලංකාවේ සිකියුරිටි එක්ස්චේන්ජ් කොමිෂන් සභාවෙන් රෙගියුලේට් වෙන ආයතනයක්. ඒ හින්දා කිසිම ප්‍රශ්නයක් නැහැ. අන්න ඒ වගේ ආයතනවල කොහොමද ඔයගොල්ලන්ට ගේමක් ගහගන්නේ කියලා මම මගේ දැනුම ෂෙයා කරනවා. ඉතින් ඔයගොල්ලන්ට ආරාධනා කරනවා YouTube channel එකත් subscribe කරන්න, බෙල් අයිකන් ක්ලික් කරලා තියාගන්න. ඊට අමතරව ඔයගොල්ලන්ට කියන්න තියෙන්නේ අපි නිර්මාණය කරා Win Life LK අපේ TikTok channel එක. ඇත්තටම සතුටුයි ඒකෙත් ෆලෝවර්ස්ලා 351ක් විතර. මං කිව්වා වගේම තව දවස් 4ක්වත් නැහැ මේ හදලා. ඊට පස්සේ සමහර දාපු පෝස්ට් වලට 1,75,000 ඒ වගේ වෙලා තියෙනවා. ඉතින් වැලියුබල් කන්ටෙන්ට් අප්ලෝඩ් වෙනවා කියලා මටත් ඒ ගොඩාක් අයගේ ප්‍රතිචාර වලින්ම තේරෙනවා. ඉතින් ඉදිරියටත් මම මේ වගේම කන්ටෙන්ට් ගේනවා. ඊට අමතරව මේ පෝස්ට් වලට අමතරව ඔයගොල්ලන්ට YouTube එක හරහා ගොඩක් ජීවිතේට වටින වීඩියෝස් අරන් එනවා කියලා පොරොන්දු වෙන ගමන් එහෙනම් හැමෝටම ජය වේවා. අපි ඉස්සරහදී හම්බෙමු.. මතක ඇතුව බෙල් අයිකන් එක ක්ලික් කරලා subscribe කරලා තියාගන්න. මං ඉස්සරහට අනිවාර්යයෙන්ම ඔයගලන්ට ජීවිතේට වටින වීඩියෝස් එක්කලා අපි නැවත හමු වෙමු. ස්තුතියි.